ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් අඩු කාලෙකින් ඒ වගේම අඩු වියදමකින් රසවත් එකක් ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක හොදි නැති වුණත් අපිට රස බලන්න පුළුවන්. ඒ වගේම හරිම සුවඳයි. අපි එහෙනම් බලමු මේ සුපිරිමපත් එක රසට, ලස්සනට, සුවඳට ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදියට උයාගත්ත බත් ටිකක් ලෑස්ති කරගන්නවා. ඒ වගේම කපාගත්ත ලොකු ලුණු, ඉඟුරු සුදු ලුණු, කරපිංච රම්පේ සහ අම්මිරිස් ලෑස්ති කරගන්නවා. ඊට අමතරව මිරිස් කුඩු ටිකක්, තුනපහ කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. ඒ වගේම ඔයාලා ගාව තියෙනවා නම් කජු එකතු කරගන්න. මේ ටික තමයි යාළුවනේ අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගෙන මම මගේ ජාත්‍යන්තර තාච්චියට තෙල් ටිකක් දාලා හොඳින් රත් කරගන්නවා. ඊට පස්සේ මේ විදියට කපාගත්ත වීලි මිරිස්, කුරුදු, අබ, සූදුරු සහ එනසල් එකතු කරගෙන මේ ටික තප්පර 30ක් විතර හොඳින් රත් කරගන්නවා. ඊට පස්සේ මම මේ විදියට චූටියට කපාගත්ත ඉඟුරු සුදු ලුණු එකතු කරගන්නවා. ඒ වගේම රම්පේ කරපිංච, අමුරිස් සහ ලොකු ලුණුත් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටිකන් හොඳින් බැද ගන්න ඕන. ඔයාලා මේ ලොකු ලුණු ටික හොඳින් තෙම්පරාදු කරගන්න. එතකොට තමයි අපි බත් එක හොඳ රසකට හදාගන්න පුළුවන් වෙන්නේ. ලුණු වැඩි වෙන තරමට අපේ බත් එක ගොඩක් රසවත් වෙනවා. එහෙම කියලා ඉතින් ලුණු ගොනියක් දාගන්නත් එපා. සාමාන්‍ය ගානට දාගන්න. විනාඩියක් විතර මේ ටික හොඳින් තෙම්පරාදු කරගත්තන් පස්සේ මම මේකට මිරිස් කුඩු, ඒ වගේම තුන පහ කුඩු එකතු කරගන්නවා. ඊට අමතරව ගම් මිරිස් කුඩු ටිකක්, ඒ වගේම කහ කුඩු එකතු කරගන්නවා. ඔයාලගේ රස අනුව ලුණු කුඩුත් එකතු කරගන්න. ඒ ඔක්කොම දාගත්තන් පස්සේ ආයෙත් මම මේක මේ විතර හොඳින් කලවම් කරගන්නවා. ඔයාලා මේ වෙලාවේදී ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. මේකට තුන පහ එකතු කරගන්නකොට ගෙදර කොටාගත්ත පිරිසිදු තුන පහ එකතු කරගන්න පුළුවන් නම් මේ බත් එකේ රස ගොඩක් වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට තව විනාඩියක් විතර මේ ටික රත් වුණාන් පස්සේ මම මේකට උයාගත්ත බත් එකතු කරගන්නවා. ඔයාලට කැමති බත් වර්ගයක් මේකට එකතු කරගන්න පුළුවන්. ඇත්තටම මේක බෝඩින් වල ඉන්න අයට ගොඩක් වටිනවා. මේකේ අමුද්‍රව්‍ය ටික අපේ රස අනුව වෙනස් කරගත්තොත් පොඩි නැතුවම අපිට මේක රස බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට අනිවාර්යයෙන්ම එනසල් කාබෝනේටි, අබ සහ කුරුදු අනිවාර්යෙන් එකතු කරගන්න යාළුවනේ. ඒකෙන් තමයි අපේ බත් එක ගොඩක් රසවත් වෙන්නේ. ඔයාලට මේක රයිස් කුකර් එකේ වුණත් හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක ඇතුළට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් වීඩියෝ වල link මම මේ වීඩියෝ එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් උනුත් ඔයාලට මේ වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකට දවට පොල්ලකින් හරි ගහගෙන යන්න. මේ විදිහට විනාඩි 3ක් විතර මේක හොඳින් රත් කරගෙන මම බත් එක ලිපින් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට, සැරට, සුවඳට හදාගත්ත අපේ තුන පහ බත් එක. අතරම යාළුවනේ කියලා වැඩක් නැහැ. හොඳ සුවඳක් තියෙනවා. ඒ වගේම හොඳ රසක් තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් මේක ඉන්දියන් රෙසිපි එකක්. ඔයාලත් හදලා බලලා අනිවාර්යෙන් කොහොමද කියලා කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම බුදු සරණයි, දීපීටයි මං ගියා.